දවසක් හැමෝටම. අද අපි බලමු මේ වගේ LED බල්බ්ස් ඔයගොල්ලෝ විසි කරනවා ඇති. මේ වගේ බල්බ් පිච්චුනාම මේවා මේ වගේ එකක් පාවිච්චි කරලා මේ වගේ බල්බ් එකක් පාවිච්චි කරලා කොහොමද කියලා අපි බලමු අද. කරන්ට් එක ගිය වෙලාවක ඔයගොල්ලන්ට පහසුවෙන් පොඩි බැටරි කෑලි එකක් පාවිච්චි කරලා මේ බල්බ් එක පත්තු කරගන්න කියලා. හරි අපි බලමු. දැන් විශේෂයෙන් මේ වගේ බල්බ් විසි කරනවා හැත්තේ අපි මේ ගලවලා මම පෙන්නන්න. මේකේ තියෙනවා මේ LED SMD LED සෙට් එකක් තමයි මේ තියෙන්නේ. මේක LED එකක් හෝ කීපයක් පිච්චීම නිසා පිච්චුනොත් මේකේ LED ටික වැඩ කරන්නේ නැහැ. මේක බොහෝ විට සීරීස් කරලා හදලා තියෙනවා. එතකොට ඒක LED එකක් පත් වුණොත් එතනින් එහාට පිච්චුනොත් එතනින් එහාට යන එක LED එකක්වත් පත් වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මේකේ හානි වෙලාම ගිය අවස්ථාවක මේක විසි කරන්නේ නැතුව කොහොමද මේකෙන් ප්‍රයෝජනයක් ගන්න කියලා තමයි අද මම කියලා දෙන්නේ. එතකොට මම මේක ගලවලා පෙන්නනවා. එතකොට මේකට හානි වීම නිසා මේක අපිට ඉවත් කරන්න වෙනවා. ඒ වගේම මේකේ තියෙනවා මේ ඇතුලේ ඩ්‍රයිවර් සර්කිට් එක. මේකෙන් තමයි කරන්ට් එක අඩු කරලා පද්ධතිය ලබා දෙන්නේ. මේක තමයි ඩ්‍රයිවර් සර්කිට් එක. මේකට අපි කියනවා ඩ්‍රයිවර් සර්කිට් එක කියලා. මේකේ ඩ්‍රයිවර් සර්කිට් එක පිච්චුනොතුත් අපි මේ LED බල්බ් විසි කරනවා. ඕගොල්ලන්ට ඕන තරම් මේ විදිහේ LED ලබා ගන්න පුළුවන් එහෙම විසි කරන තැන්වල. ඉතින් අපි බලමු කොහොමද මේකට අපි මේ දෙකම පිච්චුනොත් මේක LED ටික අපිට භාවිතයට ගන්න බැරි අවස්ථාවක මේ විදුලි LED බල්බ් එකෙන් අපි ප්‍රයෝජනයක් ගන්න කියලා. 1.5 බැටරියක් පාවිච්චි කරලා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නනවා. මම මේ හදලා තියෙන්නේ මේක තමයි ඩ්‍රයිවර් සර්කිට් එක. මේක මම ඔයගොල්ලන්ට මේකේ ඩයග්‍රෑම් එක දාන්නම්. මේක ඉතාමත් පහසුවෙන් ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. මේකට ඕන වෙන්නේ ඇත්තනම කොම්පෝනන්ට්ස් 3යි. ඔයගොල්ලන්ට අවශ්‍ය තරම් LED පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන LED බල්බ්ස් 3ක් පාවිච්චි කරනවා. ඔයගොල්ලන්ට ශ්‍රේණිගත ක්‍රමයට LED බල්බ් 5ක් 6ක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් එක්කම මේකට 1.5 වෝල්ට් බැටරි එකකින් සප්ලයි දුන්නම මේ LED කීපයම දැල්ලෙනවා. ඔයගොල්ලෝ දන්නවා එක LED එකක්වත් එක LED එකක් එක 1.5 වෝල්ට් බැටරි එකකින් වැඩ කරන්නේ නැතිව. ඉතින් මේකට ඕන වෙන කොම්පොනන්ට්ස් ගත්තම ඔයගොල්ලන්ට ඕන වෙනවා මෙන්න මේ වගේ පොඩි ට්‍රාන්ස්ෆෝමර් එකක්. මේ වගේ ට්‍රාන්ස්ෆෝමර් ඔයගොල්ලන්ට ඕනම අර පැරණි CFL බල්බ් ඇතුලේ තියෙනවා මේ වගේ ට්‍රාන්ස්ෆෝමර්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් පරණ චාර්ජර් වල ෆෝන් චාර්ජර් වල ඇති තරම් මේ විදිය පොඩි ට්‍රාන්ස්ෆෝමර් තියෙනවා විසි කරන ඒ වගේ එකකින් ඔයගොල්ලන්ට ඉවත දාන එකකින් මේක ලබා ගන්න පුළුවන්. ඒකත් එක්කම ඔයගොල්ලන්ට ඕන වෙනවා මේ වගේ රෙසිස්ටර් එකකුයි 1K රෙසිස්ටර් එකක්. ඒකත් එක්කම ඔයගොල්ලන්ට ඕන වෙනවා මම මෙතන පාවිච්චි කරන D400 ට්‍රාන්සිස්ටරයක්. ඉතින් ඔයගොල්ලන්ට ට්‍රාන්සිස්ටරයක් ඕන වෙනවා මේක සඳහා. ඉතින් ඊට පස්සේ මේ පරිපතේ මේ ඩ්‍රයිවර් සර්කිට් එක ඔයගොල්ලන්ට ඉතාමත් ලේසියෙන් පහසුවෙන් හදා ගන්න පුළුවන්. මම මේකේ ඩයග්‍රෑම් එක මේකේ දාන්නම්. ඉතින් අපි බලමු කොහොමද මේක පාවිච්චි කරලා මේ බල්බ් එක අපි හදාගන්නේ කියලා. හරි මම දැන් පෙන්නන්නම් මේ මම පාවිච්චි කරන්න යන්නේ දැන් මේකත් එක්ක මේ වගේ බහැලා ගිය බැටරියක්. මේක 1.5 වෝල්ට් පොඩි බැටරියක්. මේක වෝල්ටේජ් එකත් මම පෙන්නන්නම්. ඔයගොල්ලන්ට වෝල්ට් 1.67ක් තිබ්බත් ගන්න පුළුවන්. මේක නම් වෝල්ට් ඔයගොල්ලන්ට පේන 1.4ක විතර වෝල්ටේජ් එකක් දැන් තියෙනවා මේ බැටරියේ. එහෙනම් අපි බලමු මේ බැටරිය පාවිච්චි කරලා මේකම පත්තු වෙනවද කියලා මම පෙන්නන්න ඉස්සල්ලාම. මේ තියෙන්නේ මේ අපේ ඩ්‍රයිවර් සර්කිට් එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් එක බැටරි එකකින් LED එකක්වත් පත්තු වෙන්නේ නැහැ. නමුත් මේ ඩ්‍රයිවර් සර්කිට් එක through ඔයගොල්ලන්ට මෙතන LED බල්බ් තුනක් තියෙනවා. තුනම පත්තු වෙන හැටි. තා දීප්තියෙන් දැල්ලෙනවා. ඉතාමත් දීප්තියෙන් දැල්ලෙනවා. හරි අපි දැන් බලමු කොහොමද මේක පාවිච්චි කරලා අපි අර අපේ 230 වෝල්ට් එහෙම නැත්නම් AC විදුලින් පාවිච්චි කරන අපි ඒ බල්බ් එක මේකෙන් මේ ඩ්‍රයිවර් එක පාවිච්චි කරලා හදාගන්න එක. ඉතින් මේ වගේ මේක ගලවගෙන මේකේ ඩ්‍රයිවර් සර්කිට් එක ඕනනම් ගලව ගන්න පුළුවන්. ගලව ගන්න නැත්නම් මම නම් ඒක දැන්ට මෙහෙම තියනවා. ඇතුළෙම තියලා පැරණි ඩ්‍රයිවර් සර්කිට් එක මම මෙතනින් පොඩි සිදුරක් විදගෙන තියෙනවා. මෙතන පේනවා ඇති ඔයගොල්ලෝ ඒ සිදුරක් විදගෙන තියෙන බවුත් එකෙන්. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ අපේ අලුත් ඩ්‍රයිවර් සර්කිට් එක ඒ සිදුර තුලින් එළියට ඒ වයර් දෙක ලබා ගන්න එක.
තියෙන්නේ මේ ඩ්‍රයිවර් සර්කිට් එක. ඉතින් මම මේකෙන් මේ සිදුර තුලින් ඒක ලබා ගන්නවා මෙහෙම වයර් එක එළියට. ඉතින් මෙහෙම ලබා ගත්තාම මෙතනින් පස්සේ මේක මෙහෙම ලබා ගන්න පුළුවන්. එළියට ලබාගෙන ඔයගොල්ලන්ට තියෙන්නේ මේකේ ඩ්‍රයිවර් සර්කිට් එක පරණ ඩ්‍රයිවර් සර්කිට් එක එහෙම තියෙන ගමම්ම මේක ඔයගොල්ලන්ට මෙහෙම රඳව ගන්න පුළුවන්. අපේ අලුත් ඩ්‍රයිවර් සර්කිට් එක ඔයගොල්ලන්ට මම කිව්වා වගේ මේකට ඕන තරම් LED පාවිච්චි කරන්න පුළුවන්. තව LED වැඩි කරන්න. දැන් මම මෙහෙම මේක පාවිච්චි මෙතන රඳව ගත්තා. දැන් අපි මේ කප් එකෙන් මේකත් වහලා බලමු කොහොමද කියලා. ඉතින් ඔයාලට පහසුවෙන් හදා ගන්න පුළුවන්. ලේසියෙන් පහසුවෙන් ඕනම කෙනෙක්ට හදා ගන්න පුළුවන්. දැන් මම පෙන්නන්නම් කොහොමද අපේ බැටරිය 12 volts එහෙම නැත්නම් අපි කියනවා මේක 230 volt වලින් වැඩ කරන බල්බ් එකක්. මේක ඉතාමත් පහසුවෙන් අපිට පුළුවන් තනි බල්බ් එකකින් දැල්ව ගන්න. ඔයගොල්ලන්ට පේනවා ඉතාමත් දීප්තිමත් ලෙස මේක දැල්වෙනවා. ඉතින් රාත්‍රී කාලයේදී හොඳ එළියක් ලබා ගන්න හැකියාවක් තියෙනවා මේක පාවිච්චි කරලා. ඔයගොල්ලන්ට පේනවා මේ තනි බැටරියක් පාවිච්චි කරලා තමයි මේක දැන් මේ ක්‍රියාත්මක වෙන්නේ. ඉතාමත් හොඳ නිර්මාණයක්. ඉතාමත් පහසුවෙන් ඕනම කෙනෙක්ට හදා ගන්න පුළුවන්. මේ වගේ බල්බ් 10ක් විතරක් ගෙදරකට හදාගත්තොත් ඔයගොල්ලන්ට බැටරි කෑලි 10යි අවශ්‍ය වෙන පරණ විසි කරන බැටරි කෑලි. ඉතාමත් හොඳ දීප්තියකින් මේ බල්බ් එක මේ දැල්වෙනවා. එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ නිර්මාණයක් අත්හදා බලන්න. එහෙමනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. share කරන්න. මේක පිළිබඳව ඔයගොල්ලන්ගේ අදහස් පහළ comment section එකේ comment කරන්න අමතක කරනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.